හරි එහෙනම් අපි අද පාඩමේ තුන්වෙනි සත් එක්ක සම්බන්ධ වෙන්නේ. අපි ඉස්සරහට කරගෙන යන පාඩම අපි වද බැලුවේ අපි කතා කරා පොඩි මාතෘකාවක්. ඒක තමයි මේ සමහර ගැටලු විශ්ලේෂණය කරනකොට අපට ලැබෙනවා සමහර ගැටලු ඒවට පිළිතුරු ගොඩක් තියෙනවා. පිළිතුරු එහෙම නැත්නම් විසඳුම් ගොඩක් තියෙනවා. ඉතින් මොනවා හරි ගැටලුවකට විසඳුම් ගොඩක් තියෙනවා නම් අපි ඒකට කියනවා විකල්ප විසඳුම් කියලා. විකල්ප විසඳුම් විකල්පයන් තියෙනවා නේද? එහෙනම් ඇත්තටම අපි ගොඩාක් ඉතින් ගැටලු විසඳනකොට අපි බලන්න ඕනේ විකල්ප තියෙද කියලා. ගැටලු විසඳනකොට අපි බලන්න ඕනේ විකල්ප තියෙනවා. විකල්ප තියෙන විකල්පයකට යන්න පුළුවන් නම් හොඳයි. කියන්නේ හොඳ විකල්පයක් තෝරගන්න තියෙනවද? හරි. එහෙනම් අපි උදාහරණ කරමු බලමු. දැන් මොනවා හරි ගැටලුවකට විකල්ප ගොඩක් තියෙනවා නම් අපි කරන වැඩේ තමයි ඇත්තටම හොඳ විකල්පය. පහසුම ක්‍රමය හොයාගන්නවා. දැන් මෘදුකාංග නිර්මාණය ගත්තට පස්සේ එහෙම නැත්නම් මොනවා හරි ගැටලුවකට පරිගණකයේ භාවිතා කරලා ප්‍රෝග්‍රෑම් එකක් ලියනවා නම් ඒ වැඩේ කරගන්නේ අපි වඩා පහසුම ක්‍රමය පාවිච්චි කරලා. නේද? ගැටලුවක් විසඳීමට අපි භාවිතා කරන්න ඕන වඩා පහසුම ක්‍රමය. එහෙම නැතුව තියෙන අමාරුම ක්‍රමය පාවිච්චි කරන්නේ නැහැ අපි. නේද? වැඩක් කරද්දිත් අපි එහෙමනේ. ඉතින් සාමාන්‍යයෙන් කතාවට මෙහෙම කතාවක් කියනවා. දැන් මෘදුකාංග නිර්මාණය කරන සමාගම තමයි Microsoft වගේ ආයතන. අහලා තියෙනව නේද? Microsoft කියලා කියන්නේ මෘදුකාංග නිර්මාණක නිහතපෙළි සමාගම. දැන් මේ සමාගමේ අයිතිකාරය තමයි බිල් ගේට්ස් කියන එක. බිල් ගේට්ස්. ඔයාලා අහලා තියෙන එක 10 වෙනි කතාව තියෙනවා. එයා මේ මෘදුකාංග නිර්මාණය කරන ප්‍රෝග්‍රෑම් කරුවෝ හොයනකොට එයාගේ ආයතනයේට එයා හොයනවා කියන්නේ කොහොම කෙනෙක්ද? ප්‍රෝග්‍රෑම් දැනුම තියෙන්න ඕන. ඒත් එක්කම මෙයා කියනවා මේ ඒ ප්‍රෝග්‍රෑම් දැනුම තියෙන අය අතර ඉන්න කම්මැලිම කෙනා තමයි තෝරගන්නවා කියන්නේ. කම්මැලිම කෙනා. දැන් එහෙම කිව්වම ඉතින් ඔයාලට හිතයි නේද? අපරත් පුළුවන්ද කියලා. එහෙම දෙනවද? නෑනේ. ඔයාලා කම්මැලි නෑනේ. කොහමද මේ කම්මැලිම කෙනා හොයාගන්නවා කියලා කියනවා. කම්මැලි කෙනාට කැමති. ඇයි? හිතලා බලන්න පොඩ්ඩක් හේතුවක් ඒකට. දැන් දැනුම තියෙන්න ඕනේ. කම්මැලි කියලා මේ මුකුත් නොදන්න කෙනෙක්ට දෙන්න බෑනේ. ප්‍රෝග්‍රෑම් සම්බන්ධ දැනුම තියෙන්න ඕනේ. ඉගෙනීම තියෙන්න ඕනේ. හැකියාව තියෙන්න ඕනේ. හැබැයි ඒ හැකියාව තියෙන සමාන හැකියාව තියෙන අය අතරින් ඉන්න කම්මැලිම කෙනා තෝරගන්නවා කියලා කියනවා. මොකක්ද දෙකට හේතු වෙන්නේ නැත්තේ? කොහොමද හිතලා බලන්න. කම්මැලිම කෙනා තමයි මොනවා හරි වැඩක් දුන්නොත් ඒ වැඩේ ඉක්මනින්ම කරන්න ක්‍රමයක් හොයාගන්න. එහෙම නේද? ඇයි ආ කම්මැලිනේ? කම්මැලි හින්දා ලේසියෙන් කරන්න පුළුවන් ක්‍රමයක් හොයාගන්න. බාගෙට කරන කෙනෙක් හරියන්නේ නැහැ. ඉතින් කොහොම හරි කියන්නේ වැඩේ අසාර්ථකව කරන හරියන්නේ නැහැ. සාර්ථක කරන්න හැබැයි කම්මැලි කෙනා මොකද්ද කරන්න පුළුවන්? එයා පහසු ක්‍රමයක් හොයාගන්නේ. ඇයි කම්මැලි කමට එයා පහසු ක්‍රමයක් හොයාගන්නේ. ඒතර ප්‍රෝග්‍රෑම් එකක් හදනකොට අපි දැනගන්න ඕන කම්මැලි වෙන්නේ නෙමෙයි තියෙන පහසුම ක්‍රමය අනුගමනය කරන්න. හරිද? ඉතින් ක්‍රම ගොඩක් තියෙන මේ පහසුම අනුගමනය කරන්න. ක්‍රම ගොඩක් තියෙනවා. අපි ඒවට කියනවා විකල්ප කියලා. විකල්ප. අපි උදාහරණයක් කරන් බලමු. එහෙනම් ඔයාලා මාතෘකාවක් දාගෙන මේ විදිහට විකල්ප විසඳුම් කියලා. විකල්ප විසඳුම්. මාතෘකාව තමයි විකල්ප විසඳුම්. විකල්ප විසඳුම්. හරිද? විකල්ප විසඳුම් කියන්නේ මොකක්ද කියලා අපි දැන් ලියාගමු. මෙහෙම ලියාගන්න. යම්කිසි ගැටලුවක් විසඳීමේදී එය විසඳීම සඳහා විවිධ විසඳුම් පවතී නම් ඒවා විකල්ප විසඳුම් වේ. හරිද ළමයි? යම්කිසි ගැටලුවක් විසඳීමේදී ඒ විසඳිය හැකි විවිධ විසඳුම් පවතී නම් ඒවා විකල්ප විසඳුම් වේ. හරි. අපි පොඩි උදාහරණයක් ගමු ඉක්මනට මේ තව චුට්ටක් තේරුම් ගන්න වඩා.
දැන් ඔයාලා උදේ ඉස්කෝලේ යනවා. දැන් මේ පහුගිය සතිය සමහරට වඩා එහෙම වෙන්නේ නැති. නේද? මේ වගේ දැන් මොකද ඉස්කෝලේට ආවට පස්සේ ඉස්කෝලේට එන්න පාරට එනවා. ඔයාලා ගෙදර ඉඳලා ආසන්න මාර්ගෙට එනවා. ඒ ආවහම මේ ඔයාලට ඔයාලා සාමාන්‍යයෙන් ඉස්කෝලේ යන ක්‍රමය හරහා ඉස්කෝලේ එන්න හැබැයි ලැබෙන්නේ. අපි තුමු ඔයා ස්කූල් බස් එකේ ඉන්නේ. දැන් ස්කූල් බස් එක ආවේ නැහැ. ප්‍රශ්නේ තාම නේද? ගිය සතියේ ගොඩක් ළමයි අඩුවෙන් ඉස්කෝලේ ආවේ නැහැ. ඉතින් බස් නැති නිසා වෙන්නේ නැති. ඒක තමයි ප්‍රධාන ප්‍රශ්නේ වෙන්නේ නැත්තේ. එතකොට ඔයාලා බස් එකත් ආවේ නැහැ. දැන් මොකද්ද ඔයාලට තියෙන දේ? ඔයාලට දැන් විකල්ප තියෙනවා. දැන් පටපට කරලා විකල්පනේ හිතනවා. නේද? විකල්ප මොනවද තියෙන්නේ? සමහරවිට අපි ඔයාගේ ඉස්කෝලේටම යන වෙන ස්කූල් බස් එකක් තිබ්බොත් ඒකට අත දාලා නැවතුවොත් ඒකේ උඩලා ඉන්න පුළුවන්. ඒකෙන් නේද කතා කරලා නේද? ඒකට එන්න පුළුවන්. එහෙම නැත්තම් ස්කූල් බස් එක නැතුණාට සමහරට පාරේ බස් යනවා නම් ඔයාලට ඒ බස් එකක් කරා ඉස්කෝලේ යන්න පුළුවන් නම් අතේ සල්ලිත් තියෙනම් ඒ බස් එකක ගිහිල්ලා බහින්න පුළුවන්. ඉතින් මේ විකල්ප දැන් ඔයාලා ට්‍රක් ට්‍රක් කරලා ඔලුවට එනවා. වෙලාවත් පහු වෙලා බස් එක කෙනෙකුත් නෑ වගේ නම් විකල්ප හිතනවා. ඊගාවට වෙන විකල්ප බැලුවොත් එහෙම වෙන මොන හරි ත්‍රී වීලර් එකක් හරි මොන හරි ඒකේ බයික් එකක් හරි යනවා නම් ඒක රට දාලා නවත්තගෙන යන්න පුළුවන්. දැන් බයික් එකක් වගේ එකක් නම් හිතවත් කෙනෙක් ගියොත් එහෙම එයාව නවත්තගෙන එයාත් එක්ක යන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ විකල්ප තියෙන නැත්නම් අපි තව මොනවද තියෙන විකල්ප? එක්කෝ හරි හිතුනොත් එහෙම මේ මොන දුරක්ද ඉස්කෝලේට යන පොඩි දුරක් නේ තියෙන්නේ කියලා පයින් එන්නත් පුළුවන්. ලොකු දුරක් නැත්තම්. ඒ එකක්වත් හරි ගියේ නැත්තම් එහෙම මොකක්ද විකල්පේ? ඔයාට ආපහු හැරලා ගෙදර තමයි යන්න වෙන්නේ. ඒකත් විකල්පයක්. ඉතින් මම කිව්වේ නේද ඔය ටික වෙන්න දෙකි සතිය සමහරවල් ගොඩක් අයට. එහෙමනම් අපි මොන හරි ගැටලුවකට උත්තර තියෙනකොට ඒ උත්තර ගොඩක් තිබ්බොත් ඒවට විකල්ප තියෙනවා. ඒ විකල්ප වලට අපි කියනවා විකල්ප විසඳුම් කියලා. හරි. අපි දැන් ගැටලුව කරමු බලමු. ඔයාලා මෙහෙම එකක් ලියා ගන්න. ඍජු කෝණාශ්‍රයක පරිමිතිය සෙවීම. ඍජු කෝණාශ්‍රයක පරිමිතිය සෙවීම. දැන් ඔයාලා එහෙනම් ඒකට අදාළ ආදානය මුලින්ම ලියන්න. ආදානය ආදාන හරිද? දැන් පරිමිතිය කියන්නේ මොකද්ද ළමයි? ඍජු කෝණාශ්‍රයක වටේ දිගනේ. දිගය පල්ලයි තියෙනවා. ඍජු කෝණාශ්‍රයක වටේ දිග එකතුව. දිග පල්ල සියල්ල අපි එකතු කරනවා නේද? හරි. එහෙනම් ඔයා ආදාන කියලා මොකද ලියන්නේ? දිගකම පල්ල. හරි. එතන මම ක්‍රියාවලියට ලිව්වා ක්‍රම තුනක්. දැන් විකල්ප දෙන්න එපා. විකල්ප මාතෘකාවක් නේද? එහෙනම් මෙතන මේ වැඩේ කරගන්න විකල්ප තුනක් ඔයාමට කියන්න. විකල්ප තුනක්. පළවෙනි ක්‍රමය, දෙවෙනි ක්‍රමය, තුන්වෙනි ක්‍රමය කියලා මම ගත්තා. හරිද? අවසානයේ ප්‍රධානයි තියෙන්නේ. එහෙනම් හිතලා බලන්න විකල්ප තුනක් තියෙන කියලා. ඔයාලා මේක ලියාගන්න. මේකත් ලියාගන්න. මේවා එකින් එක ලියන්න. ලියලා පස්සේ මේකට දෙන්නත් පුළුවන්. නැතේ දෙන්න පුළුවන් ඕන. ඍජු කෝණාශ්‍රයක පරිමිතිය හොයාගන්න ක්‍රම තියෙනවා. මොනවා ළමයි තියෙන්නේ? හරි මට එක ක්‍රමයක් යන බල සමීකරණයක් වගේ දාන්න නිකන් සිංහල ටයිප් කරන්න වෙන්නේ නැහැ නේද? පරිමිතිය සමානයි මොකද්ද? වටේ දිගනේ. එහෙනම් දිග ධන පළල. ආයසර දිග ධන පළල. මොකද දාන්නේ? දිග ධන පළල දාන දිග ධන පළල. හරි. එහෙනම් ඔයා ලියා ගන්නකෝ ඒක. පරිමිතිය සමානයි දිග ධන පළල ධන දිග ධන පළල. හරි. එහෙම ගන්න පුළුවන් අපේ උත්තරේ. එහෙම නැතුව වෙනස් ක්‍රමයකට ගන්නත් පුළුවන් ඕන්න. තව ක්‍රමයක් වල හිතලා බලන්න. දැන් දිග ඒවා දෙකක් තියෙනවා පළල කියන එකෙන් දෙකක් තියෙනවා. මේ දෙන්න එකතු කරන්නයි තියෙන්නේ. එහෙමනම් දැන් දිගයි මේ දෙන්නම එකම ගයක් තියෙන්නේ. මෙයත් එකම ගයක් තියෙන්නේ. එහෙමනම් අපි තව ක්‍රමයකට මෙහෙම හොයනවා. පරිමිතිය සමානයි දිග ගුණ කරනවා දෙකෙන් ඒකට එකතු කරනවා
පල්ලය ගුණ කරලා දෙකෙන්. ඒත් හරිය නේද? ඒ දිගේව දෙකයි පල්ලය දෙකයි අපි ගන්න ඕනේ. එහෙම කරත් උත්තරේ එන්න ඕන. නේද? ඔව්. එහෙනම් ඒකත් ලියා ගන්න. හරි. තුන්වෙනි ක්‍රමය මොකද්ද? තුන්වෙනි ක්‍රමය. තව ක්‍රමයක් එහෙම නේද? අපරලා මෙහෙමත් පුළුවන් නේද? අපි මේ දිගයි පළලයි එකතු කරනවා. එකතු කරලා එයා ගුණ කරනවා දෙකෙන්. ඒත් අන්න තමයි. දිගයි පළල එකතු කරලා දෙකෙන් ගුණ කරනවා. අපි දාලා බලමු. අපි දිග දානවා 10ක් පළල දානවා 5ක්. එහෙනම් මෙතන එන්නේ 10 ධන 5 ධන 10 ධන 5. එතකොට 10 10 20 20 25 25 30යි. මෙතන 10 ගුණ කරනවා දෙකෙන් 20යි 5 ගුණ කරනවා දෙකෙන් 10යි 20යි 10යි ඒත් 30යි. මෙතන දෙකෙන් ගුණ කරනවා දිග ධන පල්ල කියන්නේ 10 ධන 5. 10 5 15 15 දෙක 30යි. ඒත් අර නේද? එනකත් හරි. හරි එහෙනම් ඒ උත්තර ගත්ත ටික ලියන්න ඕනේ නෑ ඔයාලා. මම නික අරන් පෙන්නු. ඉතින් මේක හරියනවා දන්නවා මේකනේ. ඔයාලා මේක දන්න දෙයක් උතුම් මතක් කරේ ඒක. ගත්තා විදිහ පෙන්නන්න. එහෙනම් අවසාන ක්‍රමය තමයි දෙක ගුණ කරනවා දිග ධන පල්ලෙන්. හරි. ඔන්න එහෙනම් අපිට විකල්ප විසඳුම් ලැබුණා. මේ විකල්ප විසඳුම් තුනක් තියෙනවා. ප්‍රධානය මොකද්ද මේකේ? මේ ඕනෑ විකල්පකින් ගියාම අපට ප්‍රධානය මොකද්ද? පරිමිතිය ලියගන්න එන. පරිමිතිය තමයි ප්‍රධාන කරලා ලැබෙන්නේ. හරි. දැන් එහෙනම් ඔයාලා හිතලා බලන්න මොකක්ද අපි මේකදී අනුගමනය කරන මේ ක්‍රමය. මේ විකල්ප තුනක් තියෙනවනේ. නේද? විකල්ප තුනක් තියෙද්දී අපේ අවධානය යන්නේ මොන ක්‍රමයටද? මොකක්ද හොඳ විකල්පය? මට කියන්නේ 1ද 2ද 3ද කියලා. පළවෙනි ක්‍රමයේද අපි ගාන හදන්නේ දෙවෙනි ක්‍රමය තුන්වෙනි ක්‍රමයේද? දැන් අපි මේකට කම්පියුටර් ප්‍රෝග්‍රෑමයක් හදනවා. ඒ හදන්න ගලම මේ ක්‍රම තුන එකක් තෝරගන්න ඕන. ඔයාලා තෝරගන්න කිව්වොත් ඔයා තෝරගන්න මොකද්ද? මම ටැග් කරලා chat එකේ එවන්න ඔයා තෝරගන්න උත්තරේ මොකද්ද කියලා. 1ද 2ද 3ද? ඔව්. කො කට්ටියම උත්තරයක් ගන්න බලන්න. මොකද්ද තෝරගන්න ක්‍රමය? පළවෙනි ක්‍රමයට යනවද? නැත්නම් දෙවෙනි ක්‍රමයට යනවද? නැත්නම් තුන්වෙනි ක්‍රමයට යනවද? උපේක්ෂා කියන තුන්වෙනි ක්‍රමය කියලා. අනිවාර්යයෙන්ම තුන්වෙනි ක්‍රමය තමයි. නේද? අපිට වඩා පහසුම අද ළමයි තුන්වෙනි ක්‍රමය. ඇයි ඒ? ඒකේ තියෙන්නේ ගණිත කර්ම කීයද? දෙකයි. මේකේ 1යි 2යි 3ක් තියෙනවා. මේකෙත් 3ක් මේකේ 2යි තියෙනවා බලන්න. ලේසිනේ ඒක ඉක්මනට උත්තර ගත්තා හැකි. එහෙනම් ඉතින් මේක සරල අවස්ථාවක් කොහොම හරි මොන හරි ඕනම ගැටලුවකදී අපි විවිධ ක්‍රම තියෙනවා නම් පහසුම ගන්න ඕනේ. දැන් මම කිව්ව කම්මැලි කෙනාට තැනක් ලැබෙනවා කියලා මේකදී හරිය නේද? එයා මේ ක්‍රමය දන්නවා නම් ඉතින් වඩා පහසු වෙන්නේ. ඔයා මේව එකතු කරලා ඉද්දි කම්මැලි කෙනා මේ ක්‍රමය දන්නවා එයා ඉක්මනින් වැඩේ කරගන්නවා. එහෙනම් එයාට අවස්ථාව ලැබෙන්න ඕනේ. එයාට නේද? ඉක්මනින් ප්‍රෝග්‍රෑම් හදන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ වගේ අපි නිර්මාණශීලී වෙලා මොන හරි ගැටලුවකට තියෙන විකල්ප ටික හොයාගන්න පුළුවන්කම තියෙන්න ඕන. හරි. එහෙනම් ඒ වැඩේ හරි. අපි එහෙනම් තව මාතෘකාවකට යමු. අපි ගාවට මාතෘකාව ගන්න මෙහෙම එකක්. දැන් අපි මේ විදිහට ක්‍රමරේඛයක් ලියනකොට නැත්නම් පරිගණකයේ පවත්වා ගන්න ළමසි ගැටලුවකට උත්තරයක් හොයාගන්න ක්‍රමයක් හදාගන්නකොට මුලින්ම කරන වැඩේ තමයි ගැටලුවක් අරගෙන ඒක විශ්ලේෂණය කරනවා. විශ්ලේෂණය කරා ආදානයේ ක්‍රියාවලිය දැනගන්න ගත්තා. ඊගාවට කරන වැඩේ තමයි මේ ගැටලුව විසඳන ක්‍රමය අපි පැහැදිලිව ලියා ගන්න ඕන. දැන් ඔයාලා මතකයි මුලින්ම මම කතා කරා මේ පරිගණකයක ක්‍රමරේඛයක් ලියනවා කියන්නේ මේකට උපදෙස් දෙනවා කියලා. ඉතින් උපදෙස් දෙන වැඩේ අපිට කතා කරලා කරන් කියන්න බෑ. නේද?
ඒ නිසා අපි මේ දේ ලියලා තමයි දෙන්න ඕන. එහෙම නැත්නම් ඇත්තටම පරිගණක මතකේ අපි උපදෙස් ලියන්න ඕන. හරිද? එහෙනම් අපි ඒකට කිව්වා කෝර්ස් කිය නැත්නම් කේත කියලා කිව්ව වචනයක් නේද? ඉතින් මෙන්න මේ කේත ලියන්න කලින් අපි ඒ කියන්නේ පරිගණකයේ තේරෙන අවසාන කේතේ ලියන්න කලින් අපි දන්න භාෂාවෙන් ලියලා බලනවා. අපි ඒ වගේ එකකට කියනවා ඇල්ගොරිදමයක් කියලා. ඇල්ගොරිදමයක්. හරිද? අපි මාතෘකාව තමයි ඊගාවට ඇල්ගොරිදම කියන එක. අපි බලමු ඇල්ගොරිදමයක් කියන්නේ මොකක්ද? කොහොමද ඒක ලියන්න කියලා. මේක මෙන්න මෙහෙම තමයි වචන ලියෙන්නේ. algorithms සිංහල ලියද්දි ලියවෙන්නේ සාමාන්‍ය ඇල්ගොරිතම කියලා. ක අකුර තමයි තියෙන්නේ. හරි මාතෘකාව දාගන්න ගා. ඇල්ගොරිතම තමයි ලියවෙන මාතෘකාව තියෙන්නේ. නමුත් මේක ශබ්ද වෙන්නේ ඇල්ගොරිතම කියලා. හරි. ඔන්න දැන් පරිගණකයේ පවත්වා ගන්න අපි විසඳන්න උත්සාහ කරන්නේ. ඒ විසඳනකොට දැන් පරිගණකයට අපිට තේරෙන දේවල් එහෙම තේරෙන්නේ නැහැ. අපි පරිගණකයේ මේක තේරුම් කරන්න ඕන. ඉතින් මම ආසරක් පොඩ්ඩක් ඒ වෙන වැඩේ ගැන පොඩ්ඩක් අස්සක් පොඩි දෙයක් කියලා ඉන්නම්. ඒක තමයි දැන් අපි ඉස්සර මම ඔයාලට කිව්වා. සාමාන්‍ය යම්කිසි පුද්ගලයෙක්ට අපි වැඩක් කියලා කරව ගන්නවා නම් අපි එයාට උපදෙස් ටික දෙනවනේ. අපි එයාට කියනවා මෙන්න මේ ටික කරන්න. නේද? ඔයා මෙන්න මේ ටික කරන්න කියලා. නැත්නම් අපි එයාට লীලා දෙනවා. එතකොට එයා මොකද කරන්නේ? ඒක කියවනවා. කියවලා එයාගේ මතකය තියාගන්නවා. නේද? එහෙම නැතුව මේ එයා කොලේ බලනවා ඒ වැඩේ කරනවා ආයෙ කොලේ බලනවා ඒ වැඩේ කරනවා එහෙම නැහැනේ සාමාන්‍යයෙන්. කිව්ව උපදෙස් ලියන සමහරවල්ලාට කොලේ ආයසරක් බලලා අමතක වුණොත් ලොකු අමතකීමක් වුණොත් එහෙම. සාමාන්‍ය වැඩේ තමයි උපදෙස් දුන්නාට පස්සේ ඒ උපදෙස් ටික ඔලේ තියාගෙන ඉන්නවා. ඉතින් ඒ වැඩේ ඊට පස්සේ කරනවා. එහෙමනම් පරිගණකයත් එහෙම තමයි. පරිගණකයකට අපි උපදෙස් දෙනවා නම් අපි උපදෙස් ටික මතකයේ තමයි තියන්නේ. දැන් ඔයා දන්නවනේ පරිගණක මතකේ RAM එක තියෙනවා hard disk එක තියෙනවා නේද? ඔයගේ ගොඩක් උපාංග තියෙනවානේ. මේ මතක උපාංගයක අපි මේ දේවල් ඇත්තටම ගබඩා කරලා තියන්න ඕන. ගබඩා කරලා තියන්න ඕන. එතකොට ඇත්තටම ඉතින් ඒවා අපි ලියනවා කියලාත් කියනවා. ඒ ලියන වැඩේ මේ පෑන් එකේ ලියනවා නෙමෙයිනේ. කම්පියුටර් එකේ අපි සේව් කරලා තියෙනවට මේ තියෙන්නේ. දැන් ඔයාලා දන්නවා අපි කම්පියුටර් එකට software එකක් දානවා. දාන්නේ කොහොමද කියලා. සාමාන්‍ය software අපි CD එක කරලා තියෙනවා DVD එක තියෙනවා නේ. DVD එක තියෙනවා අපි DVD එක අපේ කම්පියුටර් එකේ DVD ROM එකට දාලා මේක ඕපන් කරනවා. ඕපන් කරලා ඒකේ තියෙන ප්‍රෝග්‍රෑම් එක රන් කරනවා. ඒ රන් කරද්දී මොකද වෙන්නේ? කම්පියුටර් එකේ තියෙන DVD එකේ තියෙන උපදෙස් ටිකක් අපේ කම්පියුටර් එකේ hard disk එකේ ගබඩා වෙනවා. hard disk එකේ ගබඩා වෙනවා. නේද? ඒ hard disk එකේ ගබඩාලා තිබ්බේ මොනවද ළමයි? ඒ ඇවිල්ලා programs. ඒ ඇවිල්ලා කේත නේද? ඒ කේත තමයි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට අපි මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරා කියන්නේ මොකද්ද? ඕපන් කරා කියන්නේ මොකද්ද? අර hard disk එකේ තියෙන ඒ කේත ටික රන් වෙනවා. ඉතින් මට වඩා පෙන්නු හැකි දැන් නේද? අපේ කම්පියුටර් එකේ ඉන්න නිසා මම ඔයාලට ඒ වගේ කීපයක් පොඩ්ඩක් පෙන්නන්නම්. මම හිතන්නේ ඔයාලා දන්නවා. සාමාන්‍ය ළමයි කොහෙද මේ ප්‍රෝග්‍රෑම්ස් ගබඩා වෙන්නේ අපේ කම්පියුටරේ මොන උපාංගයේද? hard disk එකේනේ. hard disk එකෙත් මොන device එකේද? sorry මම උත්තර තමයි කිව්වේ කම්පියුටර් එකෙත් මොන ඩිවයිස් එකේද ඩිවයිස් එක වෙලා hard disk එක එහෙනම් මේ තියෙන්නේ local disk C local disk C local disk F local disk E කියලා මේ හතරෙන් සාමාන්‍යයෙන් මෙන්න මේ C කියන පාර්ටිෂන් එකේ අපේ software file ටික program files ටික තියෙනවා මම ඒකට ගිහින් පෙන්නන්නම් local disk C ගියාම මේ තියෙන ළමයි program files කියලා පේනව නේද මෙන්න මේ program files කියන ඒවා ඇවිල්ලා අපේ softwares install වෙන තැන්. මම මේකට ගිහින් බලන්න. මොන මේකේ තියෙනවා මේ gym කියලා එකක් තියෙනවා Inkscape මේ software. මේ office package එක ළමයි. office package එක install කරාම මෙන්න මේ වගේ data මේකේ තියෙනවා. ඒතකොට මේව open කරාම මේක අපිට open කරලා බලන්න පුළුවන් පින්තූරයක්වත් document එකක්වත් නෙමෙයි. මොනවද මේකේ තියෙන්නේ? මේකේ තියෙන්නේ විධාන කේත මේකේ තියෙන්නේ. නේද? පරිගණකයේ තේරෙන භාෂාවෙන් ලියුව කේත තමයි මේකේ තියෙන්නේ.
එතනම බැරි වෙලාවත් අපි කවුරු කෙනෙක් ටිකක් මෝඩ වෙලා නේද? මේ මොනවද මේ ෆයිල් වැඩක් නෑ මේවා කියලා මම හදමුද මොකද වෙන්නේ? අපේ කම්පියුටර් ඔෆිස් පැකේජ් වැඩ කරන්නේ නැති යනවා. මොනවා හරි එකේ ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ නැහැ. හරිද? ඒ සමය අත්‍යවශ්‍යයි. එතකොට අපි මම දැන් කීබෝඩ් එකේ Windows key එක ගහලා ඊට පස්සේ word එක ටයිප් කරලා මේ සර්ච් කරද්දී සර්ච් වෙලා එන්නේ එහෙම කොහෙන්ද? අර hard disk එකේ තියෙන අර කේත වලින්. මම මේක ඕපන් කරාම අර hard disk එකේ තියෙන කේත ටික රන් වෙනවා. හරිද? එහෙනම් මම හිතනවා ඒක පැහැදිලි ඇති. අපි දැන් කතා කරේ කම්පියුටර් එකක software එකක් නිර්මාණය වෙද්දී මොනවද ඒකේ තියෙන්නේ? ඒකේ තියෙනවා කේත විධාන තියෙනවා. ඉතින් අපි මේ විධාන ලියන්න ඕන. ඒක මේ අපට දැම්ම කරන්න බෑ. අපි තාම දන්නේ නැහැ ගැන. අපි හැබැයි අපි දැන් කරන වැඩක් මොකද්ද? ඒ විධාන ටික අපට තේරෙන භාෂාවෙන් ලියා ගන්න. පරිගණක තේරෙන භාෂාව නෙමෙයි අපට තේරෙන. අපි ඉස්සර අපට තේරෙන්නේ නැහැ. එහෙනම් අපට තේරෙන භාෂාව ලියා ගන්න. අපි ඒකට කියනවා මොකක් කියලාද? ඇල්ගොරිතමයක් කියලා කියනවා. තේරුණාද? අපි ඒකට කියනවා ඇල්ගොරිතමයක් කියලා. හරි. එහෙනම් අපි ඒක ගැන ලියාගමු. ලියාගෙන නම් මම තපුරු දෙයක් වෙනවල කියන්නේ ඒකත් මම කියන්න. හරි. ඒක මම ඔයාලට කියන්න අපි ඒක ලියාගත්තට පස්සේ. හරිද? එහෙනම් මාතෘකාව දාගන්න ඇවිදම් කියලා. හරි. ඒකට මෙහෙම ලියමු. ගැටලුවක් විසඳීම සඳහා ගැටලුවක් විසඳීම සඳහා ගැටලුවක් විසඳීම සඳහා අනුගමනය කරනු ලබන අනුගමනය කරනු ලබන ගැටලුවක් විසඳීම සඳහා අනුගමනය කරනු ලබන පියවර දැක්වීමේ ක්‍රමය පියවර දැක්වීමේ ක්‍රමය ඇල්ගොරිදමයකි ඇල්ගොරිදමයකි ගැටලුවක් විසඳීම සඳහා අනුගමනය කරනු ලබන පියවර දැක්වීමේ ක්‍රමය ඇල්ගොරිදමයකි හරිද එහෙනම් යම්කිසි කැලලක් විසඳන්න අපි තියෙන පියවර ටික ලිව්වොත් අපි යාට කියනවා ඇල්ගොරිතම් එකක් කියලා. ඇයි අපි මේක ලියන්නේ? අපි මේක ලියන්නේ අවසානයෙන් අර ලියන කෝඩ් එක ලියා ගන්න උදව්වක් වෙන්නයි. හරිද? දැන් මම කිව්වා තව දෙයක් අපි කතා කරමු. ඒක තමයි මෙන්න මේ වගේ දෙයක්. දැන් මේ ඇල්ගොරිතම් කියලා කියන එක ඇත්තටම මේක සමහරට අහලත් ඇති. ඇල්ගොරිතම් එකක්. වර්තමාන ලෝකයේ සංකීර්ණ පරිගණක පද්ධති භාවිත කරනවා. මේ පරිගණක පද්ධති මේ හැම දෙයක්ම ක්‍රියාත්මක කරන ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. මේ ප්‍රෝග්‍රෑම් වල තියෙන මොකද්ද? ඇල්ගොරිතම් එකක්. යම්කිසි නීති ටිකක් ඒකේ තියෙන නියමාවලියක් වගේ නීති ටිකක් තියෙනවා. හරිද? අපි දැන් මෙහෙම හිතමු. දැන් අපි දකින හැම ජාලය දෙයක්ම වෙබ් අඩි සේවාවක් මේ හැම දෙයක්ම ඇල්ගොරිතම් එක රන් වෙන්නේ. අපි හිතමු Facebook අදන් දන්නවා හැම කෙනෙක්ම නේද? Facebook වෙබ් අඩවි. Facebook සමාජ ජාල. මේ Facebook සමාජ ජාල කියන එක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ ළමයි? දැන් මම අද මගේ Facebook account open කරොත් එහෙම මේ වෙලාවේ යම් ආකාරයක post එකක් මට එනවා. එක එක යාළුවෝ දාපු ඒවා නේද? පොදුවේ ෂෙයා වෙන ඒවා මට එනවා කීකයක්. ඒතර මට එන ටිකම තමයි ඔයාට එන්නේ. නෑ වෙනස් වෙනවා. නේද? ඒකත් ඉතින් මොහොතින් මොහොත වෙනස් වෙනවා. එතකොට මේවා කොහොමද වෙන්නේ මේ වැඩේ නේද? අපි දැන් මෙහෙම හිතමු. මම මොහොතේ post එකක් දානවා. මේ post එක කී දිනකට යයිද? මගේ friends ලා ඉන්නවා නම් 3000ක් විතර. 3000ටම යයිද? මොකද හිතන්නේ? නෑනේ. එහෙම යන්නේ නෑ. එහෙම යන්නේ නෑනේ. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මම මේ ආසන්න කාලේ
අදහස් සුමාරු කරගත්ත අය ලයික් කරපු අය ෂෙයා කරපු දේවල් ෂෙයා කරපු අයගේ සමග ඉක්මනින් මේක ෂෙයා වෙනවා. ඉක්මනින් යාලට යනවා. නේද? ඊට පස්සේ සාමාන්‍යයෙන් පළවෙනි 10 දිනෙකට විතර මගේ පෝස්ට් එක ගියා. ඒ 10 දෙනාම මේක ලයික් දාලා කමෙන්ට් එකකුත් දැම්මා. දැන් මොකද වෙන්නේ? ඊගාවට තවත් පිරිසක් අතර මේක යනවා නේ. ඊට පස්සේ ඒ අතරින් 4 පස්සේ මේක ෂෙයා කරා. ඒ ෂෙයා කරාම තවත් කීයක් අතර මේක යනවා. ඒතර මේ වගේ අපි දාන පෝස්ට් එකකට එන රියැක්ෂන් එක මේකට එන ලයික් එක කමෙන්ට් එක නැත්නම් ෂෙයා කරන ඒවා අනුව තමයි මේක ටිකෙන් ටික ව්‍යාප්ත වෙන්නේ. මම දාන පෝස්ට් එකකට කිසිම කෙනෙක් ලයික් කරේ නැත්නම් මොකද වෙන්නේ? සමහරට ඒක 4% පෙළ ඊට පස්සේ නැති වෙලා යනවා. නේද? එතකොට මේ දේවල් කොහොමද තමයි වෙන්නේ? ඒ ටික වෙන්නේ Facebook වෙබ් අඩවියේ ක්‍රියාත්මක කරන යමාකාරයක ඇල්ගොරිතම් එකක් තියෙනවා. ඒ ඇල්ගොරිතම් එක අනුව ලියව ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඒගොල්ලෝ ඒ අනුව තමයි වැඩේ වෙන්නේ. එතකොට ඒ වැඩේ මට මගේ Facebook account එකට වෙන විදිහටම ඔයාලගේ කරත් වෙන්න ඕනේ. ඒ නීති ටික නේද? එහෙනම් ඒ විදිහට තමයි මේ වැඩේ වෙන්නේ. එතකොට ළමයි දැන් සමහර උපක්‍රම භාවිතා කරලා සමහර අය ඒ තමන් හදන පෝස්ට් එකක් වෙන්න පුළුවන් වීඩියෝ එකක් වෙන්න පුළුවන් ඒක වැඩි පිරිසක් අතරට යන උපක්‍රම හදා ගන්න ඕනේ. නේද? ඉතින් ලංකාවේ අර ගායිකාවක් ඒ තරුණ කෙනෙක් පහුගිය කාලේ ලෝකේ වල ජනප්‍රිය වුණේ නේද? එයාගේ සින්දුවක් හැම ලෝකේ ගොඩාක් අය කියන්න පටන් ගත්තේ. ඒතොර මොකද්ද මේ ඒකේ රහස? ඒකේ ලොකුම රහස එයාගේ දක්ෂතාවය වෙන්නත් පුළුවන් දක්ෂතාවයක් ඇති. ඒ වගේම ඊටත් වඩා තාක්ෂණය. නේද? ඉතින් අර YouTube කියන සමාජ ජාල සේවය තුල තියෙන ඇල්ගොරිතම් එකේ ස්වභාවය හඳුනාගත්තා. ඒගොල්ලෝනේ යම්කිසි ටීම් එකක් ඒගොල්ලෝ හඳුනන ඒකට ගැළපෙන විදිහට ඒ වීඩියෝ එක නිර්මාණය කරා. ඒ වීඩියෝ එකේ වචන දැම්මා. ඒකේ දාන එක තව තියෙනවා කීවර්ඩ්ස් කියලා එහෙම දැම්මා. ඒක දැම්මට පස්සේ මේක ඉතාම ඉක්මනින් ලෝකේ ප්‍රව්‍යාප්ත නැහැ කියන්නේ මොකක්ද? දැන් මම මගේ YouTube මම මගේ කම්පියුටර් එකෙන් මගේ Gmail account එක YouTube open කරද්දි ඉතින් අරක සින්දුව තියෙනවා. ඉතින් මම ඒක ප්ලේ කරාවිනේ. ක්ලික් කරන්න හිතෙනව නේද? ඒතර ඒ වගේ මේක මිලියන ගණන් මිනිස්සු බලන එක බවට පත් වෙනවා. එතකොට මේ ඒ හැම එකක්ම රන් වෙන්නේ කොහොමද ළමයි? ඇල්ගොරිතම් එකකට අනුව. ඉතින් අපට පුළුවන් නම් ටිකක් හිතලා බලලා මේ ඇල්ගොරිතම් එක තේරුම් ගන්න අපිට අපි දාන දෙයක් ජනප්‍රිය කරගන්නත් පුළුවන්. නේද? හරි. ඔන්න මම දැන් කිව්වේ ඔයාලට ප්‍රායෝගිකව පොඩ්ඩක් හිතලා බලන්න දෙයක්. නේද? ඒතකොට ඒ වගේ තියෙන සිස්ටම් හැම එකක්ම ක්‍රියාත්මක වෙන යම් ආකාරයක ඇල්ගොරිතම් එකකට. තව දෙයක්. ඉතින් මිල කාලේ ළමයි අපේ රට පැත්තෙන් නේද? ප්‍රශ්න ගොඩක අපේ රටේ තියෙන තැන අවස්ථාවක අපි ගොඩක් වෙලාවට මේ කාලේ අවධානය යොමු කාරණාවක් තමයි මේ මොකද්ද? හැක් කරනවා කියන එක නේද? දන්නවද ඒක? දන්නව නේද ළමයි? හැක් කරනවා. දැන් අපේ රටේ ගොඩක් අය මේ පිටරට අයින්න අයට නැත්නම් අර ප්‍රෝග්‍රෑම් කරුවන්ට ආරාධනා කරනවා මෙන්න මේ වෙබ් අඩවි හැක් කරලා අපට තොරතුරු හොයලා දෙන්න කියලා. දැකලා දෙන්නේ එහෙම. උඩ හොයලා බලන්න ඒවා නේද? එතකොට මෙන්න මේ අය මේ විදිහට වංචා කරලා තියෙනවා. ඒ නිසා මේ තොරතුරු අපට හොයලා දෙන්න කියලා නේ ආරාධනා කරනවා. එතකොට මේ එහෙම කරාම මොකක්ද ඒගොල්ලෝ කරන්නේ? හැක් කරනවා කියලා. මොකද ඒගොල්ලෝ කරන්නේ? ඒගොල්ලෝ එහෙනම් යම්කිසි වෙබ් අඩවියක තියෙන ඇල්ගොරිතම් එක තමයි හැක් කරන්නේ. නේද? ඒකට ගිහිල්ලා ඒකේ තියෙන තොරතුරු හොරෙන් අරගන්නවා. ඉතින් මෙතනදී ඒගොල්ලෝ හොඳ අරමුණක් තමයි තියාගෙන වැඩේ කරන්නේ. සාමාන්‍යයෙන් හැක් කරනවා කියන එක නරක වැඩක් නේද? ඒ කියන්නේ හොරෙන් තොරතුරු ගන්නවා වෙන කෙනෙක්. ඒක හොඳ අරමුණින් සමහර අය කරන නරක අරමුණින් කරනවා. දැන් මේ වෙලාවේ මම කියන එක මේ හොඳ අරමුණෙන් කරන්නේ කියලා තමයි ගොඩක් අය ආරාධනා කරන්නේ. ආයෝජන කරන්නේ. එහෙනම් මම මේ කිව්වේ එතෙන්දී මොකද වෙන්නේ ළමයි එහෙනම්? අර ඇල්ගොරිතම් එක හැක් කරනවා. නේද? එහෙම නැත්නම් ඒක බලෙන් හොරෙන් ප්‍රවේශ කරලා තොරතුරු ගන්නවා. එහෙනම් මෙන්න මේ ඇල්ගොරිතම් කියන දේ ගන්න තේරෙන්න ඕන. යම්කිසි ප්‍රෝග්‍රෑම් එකක් නැත්නම් යම්කිසි වැඩසටහනක් ක්‍රියාත්මක කරන පියවර ටික තමයි අපි දාලා තියෙන්නේ. ඒ පියවර කෙනෙක්ට හොරෙන් ගන්න පුළුවන් නම් ඉතින් එයාට ඒකේ තොරතුරු ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒවා එහෙම පහසුවෙන් ගන්න පුළුවන් විදිහ නෙමෙයි තියෙන්නේ. එහෙම තිබුත් ඒක ප්‍රශ්නයක් නේ. නේද? හරි. එහෙමනම් අපි පොඩි ඇල්ගොරිතම් එකක් හරි ලියමු අද දවසේ. පොඩි වෙලාවක් ඉක්මනට අරගෙන මම ඔයාලට මේ වැඩේ කරගන්න ෂෙයා කරන ස්ක්‍රීන් එක මේ බලන්න. ඉක්මනට මේක බලන්න. ඔන්න ලිපියක් තැපැල් කරන්න අපි අර පොඩි උදාහරණයක් කරන් බලවන එක අවස්ථාවක තැපැල් කිරීම සඳහා සුසු ලිපියක් නිර්මාණය කියලා. අන්න ඒ වැඩේට ලිව්ව ඇල්ගොරිතම් එක මේකේ තියෙනවා. මොනවද කරන්න ඕන? දැන් මේකේ තමයි අපි අර ගැටලුව විශ්ලේෂණය කරනවා කියලා කරේ මොකද්ද? ආදානයයි සැකසීමයි ප්‍රදානයයි ලිව්වා. හොයාගත්තා. මෙතනදී අපි ඒවා සලකන්නේ. දැන් අපි කෙලින්ම ඉහළ සිට පහළට
පියවර ලියනවා. මොනවද පියවර? ලිපිය ලියනවා, ලිපිය නවනවා, ලියුම් කවර එකට දානවා, ලිපිනේ ලියනවා, මුද්ද රලවනවා, තැපැල් කරනවා. ඇත්තටම බැලුවොත් එහෙම අර සාමාන්‍යයෙන් අපි අර ක්‍රියාවලිය කියන කොටසේ ලිව්වට තමයි තියෙන්නේ නේද? ක්‍රියාවලියේදී. මුලින්ම අපි ආදානය හොයාගන්නවා. ඊට පස්සේ අපි ක්‍රියාව ලියනවනේ. අන්නේ ක්‍රියාවලිය තමයි මෙතන තියෙන්නේ. අපි ඒකට කියනවා ඇල්ගොරිතම් එකක් කියලා. අපි තව එකක් දෙකක් පොඩ්ඩක් ඉක්මනට බලමු. මේ බලන්න. තරාදියකින් සීනි ග්‍රෑම් 500ක් කිරා ගැනීම. තරාදියකින් සීනි ග්‍රෑම් 500ක් කිරා ගැනීම. මොකද සුරම් කරන්නේ අපි? දැන් සීනි 500ක් කිරන්න ඕන. හරිද? සීනි කවරයකට දැමීම. කවරයක් කරන් සීනි දාන්න ඕන. ඊට පස්සේ තරාදිය මත තබා පාඨාංකය කියවීම. එහෙනම් සීනි කවරේ තරාදිය උඩ තියලා පාඨාංකය කියවනවානේ. ඉලක්කම තියෙන ගාන කියව ගන්නවා. ඊට පස්සේ සීනි ග්‍රෑම් 500ට අඩු නම් පාඨාංකය ග්‍රෑම් 500ට සමාන වනතුරු සීනි කවරයට දැමීම. දැන් ග්‍රෑම් 500ට අඩු නම් එහෙම කරන්නේ. ග්‍රෑම් 500ට සමාන එකක් සීනි කවරයට දාන්න ඕන. දාන්න බෑ නේද? හරි. ඊට පස්සේ සීනි ග්‍රෑම් 500ට වැඩි නම් පාඨාංකය 500ට සමාන වනතුරු සීනි කවරය නිවත් කිරීම. බැරි වෙලාවත් 500ට වැඩි නම් එහෙම සීනි අයින් කරන්න වෙනවා. එහෙම කරනවනේ සාමාන්‍යයෙන්. ඒකනේ වෙන්න ඕන. අන්තිමට කියනවා පාඨාංකය ග්‍රෑම් 500 වූ විට සීනි කවරය තරාදියෙන් ඉවතට ගැනීම. හරි. එහෙනම් සීනි කවර දානවා පාඨාංකයේ තරාදිය උඩ දාලා පාඨාංකය කියවනවා 500ට සමානයි නම් 500ට සමාන වනතුරු සීනි දානවා. sorry 500ට වඩා අඩුයි නම් 500 සමාන කරලා දානවා. 500ට වඩා වැඩි නම් 500 සමාන කරලා අඩු කරනවා. හරි එහෙනම් ඔන්න ඔය විදිහට පියවර හොයාගන්න අපිට තියෙන්නේ. අපි පොඩි එකක් අපි ලියන්න උත්සාහ කරමු. දැන් අපි කලින් බලපු ගැටලුවක් අරගෙන. ඒක තමයි සංඛ්‍යා දෙක එකතු ගන්නවා කියන වැඩේ අපිට ගලපලා බලමු. හරි. ලියන්න මේ විදිහට එක කියලා දාලා ලියනකො සංඛ්‍යා දෙකක එකතුව ලබා ගැනීම. අපි මේ වැඩේට ඇලුදමක් ලියමු. සංඛ්‍යා දෙකක එකතුව ලබා ගැනීම. හරි. එහෙනම් මොකද අපි කරන්නේ මේකදී? සංඛ්‍යා දෙක මුලින් අපි ගන්න ඕනේ. සංඛ්‍යා දෙක අපි ගාව තියෙන්නේ නැහැ. දැන් පළමු පියවර ලියන්න. පළමු සංඛ්‍යාව ලබා ගන්න. දැන් සංඛ්‍යා දෙකක් තියෙනවා. මම දෙකක් තියෙනවා අපි දෙන්නම එකපාර ගන්න බෑ. අපි පියවරෙන් පියවර ගමු හිමින් සැරේ. හරිද? එන එක දා ලියා ගන්න. පළමු සංඛ්‍යාව ලබා ගැනීම. පළමු සංඛ්‍යාව ලබා ගැනීම. හරි. එහෙනම් දෙවෙනි එක මොකක්ද ළමයි? දෙවන සංඛ්‍යාව ලබා ගැනීම නේද? දෙවන සංඛ්‍යාව ලබා ගැනීම. ඒක ලියන්න. දෙවන සංඛ්‍යාව ලබා ගැනීම. දෙවන සංඛ්‍යාව ලබා ගැනීම. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් මේ දෙක ආදාන නේද? අපි මුලින්ම වැලියු ආදාන කියලා ඒවා ආදාන. ඒක මොකද අපි කරන්නේ? මේ සංඛ්‍යා දෙක එකතුව ගන්නවා. දැන් ඒවා පියවර සංඛ්‍යා දෙකේ එකතුව ලබා ගැනීම. සංඛ්‍යා දෙකේ එකතුව ලබා ගැනීම. සංඛ්‍යා දෙකේ එකතුව ලබා ගැනීම. හරි. ඊට පස්සේ අවසාන පියවර මොකද්ද ඉතින්? මේ සංඛ්‍යා දෙක අපි එකතුව ගත්තනේ දැන්. එකතුව හරිනේ. එකතුව අපි ප්‍රදාන කරනවා. එකතුව ප්‍රකාශ කරනවා. එහෙනම් අපිට එහෙම ලියුව හැකියි. අවසාන ලියන්න. එකතුව ප්‍රකාශ කිරීම. එකතුව ප්‍රකාශ කිරීම. හරි. මේ වැඩේ හරියට සංඛ්‍යා එකතු වෙන දන්නේ නැති කෙනෙක්ට අපි කියලා දෙනවා වගේ. ළමයි දැන් මුලින් අපි ආදානයේ සැකසීම ප්‍රදානය හොයාගත්තා මේ වැඩේ පහසු වෙන්න. අපිට මේක ලියාගෙන පහසු වෙන්න. දැන් අපි ඒවා ලියන්නේ නැතුව අර පියවර ටික ලියන්න. තේරෙනවනේ වැඩේ. මම දැන් තව උදාහරණ දෙකක් ඔයාලට දෙන්නම්. අවස්ථා ගැටලු දෙකක් ඔයවල් ලියලා ඒක දැසේ පාඩම වලට සම්බන්ධ වෙමු. ඒක දැසේ පාඩම දෙක අරන් එන්න. හරිද? එහෙනම් මෙහෙම එකක් ලියා ගන්න. දෙක දාලා ගැටලුවක් ලියා ගන්න. සංඛ්‍යා දෙකක් අතරින්
විශාල සංඛ්‍යාව සෙයින. බලන්න පොඩ්ඩක් බලන්න උත්තර හොයාගන්න. හරි. සංඛ්‍යා දෙකක් අතරින් විශාල සංඛ්‍යාව සෙයින. සංඛ්‍යා දෙකක් අතරින් විශාල සංඛ්‍යාව සෙවීම. හරි. ඒකට හොයලා බලන්න. උත්සාහ කරලා බලන්න ලියන්න. සංඛ්‍යා දෙකක් අතරින් විශාල සංඛ්‍යාව සෙවීම. ඊගා එක කහ ඉරෙන් පාර මාරු වීම. කහ ඉරෙන් පාර මාරු වීම. හරි ටිකක් වෙනස් විදිහට මාතෘකා පොඩ්ඩක් හිතලා බලන්න. හරිද? දැන් සුදු ඉර තියෙන්නේ කමන්නේ කහ ඉර පොඩ්ඩක් අපට අර පාඩම් මත හිටින දේ. නේද? එහෙම ලියමු. කහ ඉරෙන් පාර මාරු වීම. ඔය වැඩේ කරගන්න ඕන කරන මේ පීවර ලියන්න ඕනේ. දැන් ආදාන සැකසීම් ක්‍රියාවලිය නැහැ. පීවර ලියනවා. හරි. එහෙනම් ඒක තමයි ඇල්ගොරිතම් කියලා අපි කියන්නේ. එහෙනම් ඊගාවට අපි කරන්නේ මේ ඇල්ගොරිතම් නිරූපණය කරනවා චිත්‍රකව රූප වර්ගයක් ඇඳලා ඒවට ෆ්ලෝ චාර්ට් කියලා කියනවා. අපි ඒ කොටස ඊගා දවසේ කරමු. දැන් ඉතින් අද දවසේ අපි කොහෙද කතා කරා? අපේ සිලබස් එක බලුවා පාඩම් 6 මොකක්ද කියලා බලුවා. ඒක දැන් කොට අවබෝධයක් තියෙනවා. ඊට අමතරව අපි ඒ ප්‍රශ්න කොහොමද ඇහෙන්නේ කියලා කතා කරලා තියෙනවා. ඊට පස්සේ අපි කතා කරේ මේ පළවෙනි පාඩමේ මූලික කොටස. ක්‍රම ලේඛනයේ පාඩම මේක වැදගත් පාඩමක්. මාස කියන්නේ දවස් ගණනාවක් කතා කරන්න වෙයි මේක. මූලිකව අපි ඇත්තටම මේවා සැලසුම් කරනවා. මේ සැලසුම් කරන කොටස තමයි ගොඩක්ම තියෙන්නේ. එහෙමනම් අද දවසේ අපි කතා කරේ සම්බන්ධව ක්‍රම ලේඛනය කියන්නේ මොකක්ද? ඊට පස්සේ ගැළව විශ්ලේෂණය කරන්නේ කොහොමද? ඇල්ගොරිතමයක් කොහොමද අපි ලියන්නේ කියන එක. එහෙනම් අද දුන්න ගැළව උත්තර ලියාගෙන ඊට පස්සේ පාඩම සම්බන්ධ වෙන්න. ලබන සතියේ අපි සම්බන්ධ වෙමු උදේ 5ට එන්න අද වගේම. අලුතෙන් පාඩම් වල සම්බන්ධ කැමති අය ඉන්නවනම් මතක් කරන්න. ඒත් එක්කම දැන් සමහර දෙන තුන විතර අඩුයි. ඔයගොල්ලත් එක්කම එන අය ඉන්නවා සමහර අයනේ. ඒගොල්ලන්ට පොඩ්ඩක් මතක් කරන්න පාඩම පටන් ගත්ත කියලා ඒගොල්ලෝ රෙකෝඩින් එක මට දෙන්න පුළුවන්. අද දවසේ පාඩම් බලලා ඒ දවසේ පාඩම සම්බන්ධ කරන්න පුළුවන්. එහෙනම් කොහොමද දැන් දන්නවා මේ පන්තිය කරගෙන ඉන්න පිළිවෙල නිසා අලුත් යාළුවන්ට කියන්න. මේ දවස් වෙන් කරගෙන සම්බන්ධ වෙන්න කියලා පුදේම කරන්නේ ඕන කෙනෙක්ට පහසුවෙන් එන්න පුළුවන්කම ලැබෙන්න. හරි. එහෙනම් මොනවද ගැළලුවක් තියෙනවා WhatsApp එකේ අහන්න. අපි දිගටම පන්ති කරන් යනවා. සෙන්සර් දවස් වලට. ඉරිදා දවසේ තියෙනවා ඒතකොට 10 පන්තිය. හෙට නම් නැහැ. හෙට තියෙන්නේ 11 පන්තිය පරණ පන්තිය. ළඟදී ඔබ එක පටන් ගන්නවා. 10 පන්තියට 9 පන්තියෙන් අලුතෙන් ආව ඉන්නවනම් ඒගොල්ලන්ට පොඩ්ඩක් මතක් කරලා තියන්න. ඒ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. එහෙනම් අපි ලබන සතියේ සම්බන්ධ වෙමු. එහෙනම් අද මම පාඩම අවසන් කරනවා. ඔයාලා ලබන සතියේ සෙන්සුරාදා උදේ 5ට පාඩමට ආයෙ සම්බන්ධ වෙන්න.